පලයන්. පලයන්. ඔව් යකෝ තාත්තේ තමයි. හරි. කිරිසිහින බිඳුනදෝ. තමුසේ අදත් යන්න ලෑස්ති වෙනවද ඔයි? තමුසේට කිසිම ලැජ්ජාවක් නෑ. තමුසේ කවදාවත් හැදෙන්නේ නැති මනුස්සයෙක්. අර හතර වටේ ගෑනු එක්ක ගොබෑම රිංගල රිංගල තමුසේ එනවා. මං දන්නේ නෑ තමුසේ නම් මං කවදාවත් හැදෙන්නේ නෑ ඔයි. මං උඹට හැමදාම කියනවා වගේ අදත් කියනවා. ඔය කියවිල්ල නතර කරගනින්. උඹට අයිතියක් නෑ මං ගැන හොයන්න. තමුසේ ගැන හොයන්න නැතුව මං හතර වටේ මිනිස්සු ගැන හොයන්නද ඔයි? තමුසේ අර හතර ගෑනුන්ට වියදම් කරලා වියදම් කරනවා. බලනවා ගෙදර හාල් ඇටයක් තියෙනවද කියලා. උඹට කන්න ඕන නම් මේ ගෙදරට එන මිනිස්සු ඉන්නවනේ දවල්ට එන මිනිස්සු. උන්ගෙන් ඉල්ලගනින්. මං ජරා කතා කියන්න බං මිනිස්සුයෝ. තමුසේට කවුද කිව්වේ එහෙම එනවා කියලා? බලු කතා කියන්නේ මම නෙමෙයි මේ වටේ ඉන්නෝ. තමුසේ හතර වටේ ඇවිදලා ඉතින් මං ජීවිතේට මුකුත් තමුසේගෙන් අහලා තියෙනවද? දහපදුරාවේ ඇවිදින එක හරි කරන හැම දෙයක්ම කරන්න මට ඕනේ දේ මිසක් තොට ඕනේ දේ නෙමෙයි. එහෙනම් තමුසේ ඔయిత කලින් මම කරන්න බෑ. තමුසේ මාව කසාද බැන්දේ මොන මගුලකටද? මං දන්නේ නෑ මොන කරුමයක්ද මං උඹට කිව්වා බඩේ දරුවෙක් ඉන්නවා නම් ඒ දරුවගේ තාත්තා කවුද කියලා උඹ හොයාගනින්. උඹ දන්නවනේ. ඔය දෙමව්පියන්ට බොරු කියලා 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 තමුසේ මාව බඳගෙන අරක දෙන්නම් මේක දෙන්නම් කියලා. දැන් මං කොච්චර දුක් විඳිනවද බලනවා කන්නවත් නැතුව. උඹට මං එක දෙයක් කියන්නම්. උඹ ඔය කතාව නතර කරලා උඹට ඕන තැනක පලයන්. තමුසේ මොනවද ඔය කියන්නේ? ඈ? තමුසෙත් එක්ක මෙච්චර කල් ඉඳලා දැන් බඩට දරුවෙකුත් තියලා තමුසේ මේ වගේ ජාජරා වැඩ කරනවා. ඒත් ඉවසගෙන ඉන්නවා. කවුද දන්නේ තාත්තා කවුද කියලා? තමුසේ මං ජරා මිනිහෙක් ඔයි. මං උඹට කිව්වා ඔය හැකර කට වහගෙන හිටපන්. උඹට මං ආයේ කියන්නේ නෑ. දන්නේ නෑ දෙයියනේ. උඹට මං කිව්වා කට වහගෙන ඉන්න කියලා. තමුසේ මොනවද කරන්නද මට? පාඩුවේ කට වහගෙන හිටපන් මගේ දේවල් වලට ඇඟිලි ගහන්න නැතුව. තමුසේ තාත්තෙක් නේද? තමුසේ මේ වගේ ජරා වැඩ කරන්නේ ඇයි? ඔව් යකෝ තාත්තේ තමයි. හරි. බැරි නම් පල පල පල. ඔව්. මගේ දරුවා. වරේ බෝ අද මං ඉවරයක් කරනවා. මොන කර්මයක් වුණා තෝ මට. ඔය පැත්ත පළාත එන්න බං. නැගිටපි. නැගිටපි. පලයන්. පලයන්. මේක දිගින් දිගටම වෙනවා මේක මට බලන් ඉන්න බෑ. උදෙන් කිරිසිහින බිඳුනදෝ හද සිසිල දැවුනදෝ ළමැද කිරි සිඳුනදෝ.